දැන් අවශෝෂණය වෙලා ගානට හොඳ ගුණාත්මක ක්වොලිටියේ කක්ක හැදිලා තියෙන වෙලාව. දැන් ගුද මාර්ගයට ඇවිල්ලා ගුද මාර්ගයත් පිරීලා සංඥා පිට සංඥා දෙනවා කක්කා කරපන් කියලා. ගුද මාර්ග බිත්තියෙන් මොලේට පිට එවනවා දුවපන් දැන් දුවපන්. අපි යනවද? වතුර ගන්න. මොකෙන්ද වතුර ගන්නේ? කක්කවලින්. ටිකින් ටික මේ අර්ධ ඝන කක්කාව හොඳ කොන්ක්‍රීට් එකක් වගේ හොඳට වතුර ඇදලා තියෙන්නේ. අන්න දැන් කේස් එක. තටමනවා. එබෙනවා යනවා. ඒ නිසා මොකක්ද අපි කරන්න ඕන? නිවැරදි මල පහ කිරීමේ රටා. ඒ කියන්නේ මේ ඉන්න ඉරියව්ව නෙමෙයි ඈ. හොඳට දික් කරලා එහෙම නෙමෙයි. වේලාවට කලාවට ඒක කරන්න. හොඳයි දෙවෙනි එක කොහොම හරි කරලා ඒකත් ඉවර කරමු. අමාරුවෙන් හරි කොහොම හරි වීරිය අරගෙන මලබද්ධය ලියන්න. මලබද්ධය ඉංග්‍රීසියෙන් මේකට කියනවා constipation කියලා. constipation කියවම හොඳ බර වචනයක් කියලා හිතලා thank you කියන්න එපා. are you in constipation කියලා අපුවම yes කියලා හැම කියන්න එපා. ඒ ළඟම යනවා constitution වගේ වචන. what does it mean? constitution ව්‍යවස්ථාව. constitution constipation the same නේද නිකන් constipation. දැන් කාලා ඒ ආහාර ටික මහාන්තරයට ගියාම මහාන්තරයේදී මොනව අවශෝෂණයද වැඩිපුර වෙන්නේ? දැන් අවශෝෂණය වෙලා ගානට හොඳ ගුණාත්මක ක්වොලිටියේ කක්ක හැදිලා තියෙන වෙලාව. දැන් ගුද මාර්ගයට ඇවිල්ලා ගුද මාර්ගයත් පිරීලා සංඥා පිට සංඥා දෙනවා කක්කා කරපන් කියලා. ගුද මාර්ග බිත්තියෙන් මොලේට පිට එවනවා දුවපන් දැන් දුවපන්. අපි යනවද? ඒක පොඩි වෙලාවක් ඉන්න එක වෙනම දෙයක්. හැබැයි උදේ පන්තියේත් කොහොම හරි ඉඳලා කෙමිස්ට්‍රි පන්තියේත් කොහොම හරි ඉන්නකොට දැන් මහාන්තරේ මේක දන්නේ නේ. මහාන්තරේ දන්නේ එකම එකයි මොන මගුලේ තිබ්බත් අපි වතුර ගන්න. මොකෙන්ද වතුර ගන්නේ? කක්කවලින්. ටිකින් ටික මේ අර්ධ ඝන කක්කාව හොඳ කොන්ක්‍රීට් එකක් වගේ හොඳට වතුර ඇදලා තියෙන්නේ. අන්න දැන් කේස් එක. තටමනවා. එබෙනවා යනවා. එනවා යනවා. මලබද්ධය. මේකේ භයානකම මොකද්ද? දැන් මේ තැටවිල්ලේ අන්තිම ප්‍රතිඵලය විදිහට හොඳ තැටවිල්ලක් ආවොත් මේ මල පහත් එක්ක ගුද මාර්ගයේ අනිත් පැත්තට යනවා මෙහෙම. ගුද මාර්ගයේ එළියට පයින් අවස්ථා තියෙනවා ඈ. අපි කියනවා ඒකට rectal prolapse. ඊට පස්සේ ඉතින් මේක අතින් දාගන්නේ ආයේ වෙන කාට හරි කියන්නේ පොඩ්ඩක් ඔන්න ඔක ඇතුළට දාන්න. හෙන්නම්ම කතන්දරයක් ඒක. ඊළඟට සමහර අයගේ මේ මහාන්තරේම පහළට තල්ලු වෙලා යනවා. ඒ තටමනකට පොඩ්ඩක් නිකන් ඉන්න ගමන් පොඩ්ඩක් තටමල බලන්න මේ මොන පේශියද ක්‍රියාත්මක වෙන්නේ කියලා. බඩේ පේශි. බලුවනේ? කමක් නැහැ ඉතින්. බලන්නකො බඩේ පේශි වලින් පුෂ් කරනවා මෙහෙම. දැන් ඊළඟ එක. දැන් මේක කොන්ක්‍රීට් එක වගේ පහළ බහිද්දී ගුද මාර්ගයේ තුවාල වෙන්න පුළුවන්. තුවාල වෙච්ච ගමන් ඒ තුවාල වලින් බැක්ටීරියා ගිහින් මේ තුවාල සුව නොවන තත්වයටම එන්න පුළුවන්. ඇයි? මට කියන්නේ ගුද මාර්ගය කියලා කියන්නේ බැක්ටීරියා අඩු තැනක්ද වැඩි තැනක්ද? වැඩි කියන්නේ. මේ පාඩුවේ යන බැක්ටීරියාවටත් හිතනවා තුවාලයකට යන්න. තව එකක්. ඒ තුවාල තව චුට්ට වර්ධනය වෙලා පැසවල හැම එන්න පුළුවන්. අර්සස්
ඕනේ නෑනේ. ඉතින් මේ එකක්වත් නෑනේ. කක්ක කරා නම්. ඒ නිසා මොකක්ද අපි කරන්න ඕන? නිවැරදි මල පහ කිරීමේ රටා. ඒ කියන්නේ මේ ඉන්න ඉරියව්ව නෙමෙයි ඈ. හොඳට දික් කරලා එහෙම නෙමෙයි. වෙලාවට කලාවට ඒක කරන්න. හරි? කවුරු හිටියත් කමන්නේ ඌමනාව ආවම ගොඩක් වෙලා ඉන්නවනම් යන්න නැත්නම් excuse me කක්ක කරලා එන්නම්. ලියමු. මල ද්‍රව්‍ය සෙමින් ගමන් කිරීම හේතුවෙන්. සෙමින් ගමන් කරන්නේ අපි මේක වහගෙන ඉන්න හින්දා. මල ද්‍රව්‍ය සෙමින් ගමන් කිරීම හේතුවෙන්. නැතුව ඉතින් මල ද්‍රව්‍ය සෙමින් කොහාට යන්නද? මල ද්‍රව්‍ය සෙමින් ගමන් කිරීම හේතුවෙන් ජලය නැවත අවශෝෂණය දිරිමත් වීම නිසා උනුත් නෝට් එකෙත් නිකන් අපිට අතල් දීලාද මන් දන්නේ. දිරිමත් වීම නිසා ඒවා වඩාත් ඝන බවට පත්වීම හේතුවෙන්. තරු පේනව ඈ? හරි? ආයේ ඒවා වඩාත් ඝන බවට පත්වීම හේතුවෙන් සමහර අය ස්පිරිතාල අරන් යනවා. මොකුත් නැනේ මේ කළාන. හරි? වඩාත් ඝන බවට පත්වීම හේතුවෙන් මල බද්ධය ඇති වේ. මේක තමයි ඔය මේ ආණ්ඩුව වලට මේ ගහන්න බැරි වෙච්ච එකම බද්ද. මල බද්ධය ඇති වේ. ඊළඟ මල බැහැර කිරීම සඳහා ඇති ප්‍රතීක ක්‍රියාව. ඒක ප්‍රතීකයක්. අපිට කැමති විදිහට පාලනය කරන්න බෑ. ඒක ඒ සංඥා වෙන එක අපිට නවත්තන්න බෑ. සංඥාව අනිවාර්යෙන් මොලේට එනවා. මල පහ කරන්න ඌමනයි කියන එක. අනේ ඵලයන් යන්න. එහෙම අපිට කියන්න බෑ. හරි? අපිට ඒක එනවා. ප්‍රතීක ක්‍රියාව නිෂේධනය වීම හේතුවෙන් දැන් මූගේ කිලෝ 5ක් කක්ක පිරුණත් බරක් එන්නේ නැහැ. ප්‍රතීක ක්‍රියාව නිෂේධනය වීම හේතුවෙන්ද මල බද්ධය ඇති වේ. කක්ක කරන්න කිසි උමනාවක් නැහැ. කිලෝ 20ක් විතර තියෙනවා හැබැයි. නිෂේධනය වීම හේතුවෙන්ද මල බද්ධය ඇති වේ. ඊළඟ මේ හේතුවෙන් ගුදයේ වේදනාවක් ඇතිවීමත් ඒක කෙටි කරලා ලියන්න පුළුවන් කෙටි වචන වලින්. නමුත් ඔහොම ලියන්න. මේ හේතුවෙන් ගුදයේ වේදනාවක් ඇතිවීමත් සාමාන්‍ය වචන වලින් උත් ලියයි. අමාරුවක් කියලා. නමුත් එහෙම ඕනේ නැහැ. මේ හේතුවෙන් ගුදයේ වේදනාවක් ඇතිවීමත් මල පහ කිරීමේ අපහසුතාවක්ද ඇතිවේ. මල පහ කිරීමේ අපහසුතාවක්ද ඇතිවේ. කෑ ගහනවා විතරයි. අපහසුතාවක්ද ඇතිවේ. ඊළඟ මල පහ කිරීම සඳහා චර්යාමය අනුගත වීමෙන් කියන්නේ ඒ වෙලාව පාවිච්චි කරන වටක් ගාලා යනවා. ඒ තැන් වල විකාර කරන්නේ නැතුව. චර්යාමය අනුගත වීමෙන් මල බද්ධය පාලනය කළ හැකිය. සෑම විටම මල පහ කිරීමෙන් කියලා ලියන්න එපා. චර්යාමය අනුගත වීමෙන් මල බද්ධය පාලනය කළ හැකිය. අන්තිම කරුණ ආහාරයෙන් ප්‍රමාණවත් තන්තු ප්‍රමාණයක් ලබා ගැනීමද. ආහාරයෙන් ප්‍රමාණවත් තන්තු ප්‍රමාණයක් ලබා ගැනීමද. ඒ කියන්නේ ඔය අඹ එහෙම කන්න කියන්නේ. බත් කාලා අඹ කනවා. මොකොත් නැහැ ඉඳගත්තා විතරයි. තන්තු ප්‍රමාණයක් ලබා ගැනීමද මල බද්ධය වැළැක්වීමට උදව් වේ. අතේ තියන්ගෙන හින්දාලා වගේ. මල බද්ධය වැළැක්වීමට උදව් වේ. දැන් බලන්න මට කියන්න. මල බද්ධය වළක්ව ගන්න පියවර දෙකක් කියන්න බං. නිවැරදි චර්යාමය එම හරියට කියන්න ඕන. මම ඒකයි ඔය වීලුවෙන් හරි කියන්නේ නැත්නම් මේ මතක් වෙන්නේ නැහැ. කොහොමද කියන්නේ? නිවැරදි චර්යාමය අනුගත වෙනවා මොකේදද? මල පහ කිරීම සඳහා. ඊළඟ දෙවෙනි එක තන්තු සහිත ආහාර අනුභවය. මේ ළමයි මොකක් ඉවරද? ඉවරයි.